බලන්න නැති එකාට මොකද්ද කරන්නේ? පුක පලන්න. පෙන්න ෆොටෝස් ටික. මට මේ ඈ නෑ මොළ ඒකත් වීඩියෝ එක. ඒකත් වීඩියෝ එක. අඩෝ ඒක තමයි. නේ මේ කැමරා එක කොහෙද තියෙන්නේ එතන නේ? කැමරා එක නෙමෙයි ගැලරි වල තියෙන්නේ. මට තදින් හිනා යනවා හොඳේ. මේ මං ගැහුවේ. ඔය හා ඔය මම නෙමෙයි ගැහුවේ. අපිට යාළුවෙක් හම්බුණා තොරන් බලන්න යන ගමන්. අපි දැන් මේ අපේ යාළුවෝ ටිකත් එක්ක යන ගමන් ඉන්නේ ඇඹිලිපිටිය වෙතට. මේක අපි ඇවිල්ලා ඉන්නේ පළවෙනි වෙසක් කූඩුව නැරඹීමටයි. මේ තියෙන පළවෙනි වෙසක් කූඩුව. කොහෙද දන්නේ මේ කට්ටිය යන්නේ මේ? ටවුන් එක මේ වටෙන් එන ඇත්ත. ආ අර පැත්තේ. අපි පළවෙනි වෙසක් කූඩුවක් දැක්කා, දෙවෙනි වෙසක් කූඩුවක් දැක්කා. අපි දැන් යන තුන්වෙනි වෙසක් කූඩුව බලන්න. තුන්වෙනි ලෝකත් දකින්න වෙයිද දන්නේ නෑ. බලමු අපි කොහෙද යන්නේ කියලා. අපි බලමු කොහෙද යන්නේ කියලා කට්ටිය. අපිට තුන්වෙනි වෙසක් කූඩුව හම්බුණා. තුන්වෙනි එක හම්බුණා. අපිට තුන්වෙනි වෙසක් කූඩුව හම්බුණා. ආ මොනවා හරි දෙනවා බං. මොනවා හරි දෙනවා. නෑ නෑ. ලහිරු අය කියලා. ඉතින් අර කට්ටිය කොහාට ගියද දන්නේ නෑ නේ. ඒ කොහාට යන්නේ? ටවුන් එක පැත්තට යන්නේ. මෙහෙට? ෆෝන් ගහනවා. ආ මෙතනින් වාහන දාන්න බෑ. වහලා. ඈ? අම්මා වහලා අන්න අයින් යන්න බෑ. අඩෝ. ඒ කෝල් එක ගහනවා ඕක අර කට්ටියට. මේ ඕක දාන්න බයික් එක මෙතන. රාණි ෆර්නිචර් එක ගාන ඉඳන්. සම්පත් බැංකුව ගාන දාන්න නැත්තම්. මේක නම් මේ පාකින් එකකට වගේ දැම්මොත් හොඳයි නේ. සිරාවට. එන්න දාලා මේ ඇරේ බයික් එක දාලා යන්න. ඔව් නේ. අර අතන ඉඳන් ඔය ඉතින් රාණි ෆර්නිචර් ඉස්සරහට යන් බලන්න. නෑ. ඈ? දාන්න. ඒ සම්පත් කඩේ මුකේ ඉන්න බං. ඔව් ඉතින් ඒකනේ කිව්වේ. සම්පත් ඇයි උඹ ඒ තරම් අඩුවට මොකටද මේ බඩු දෙන්නේ කඩේ? ඒ යාළුවෝ. යාළුවෝ යාළුවෝ. යාළුවෝ උඹ උඹගේ බං සම්පත්. ඒ යාළුවන්ට දුන්නේ. ආ යාළුවන්ට අඩුවට දෙන්න උඹ නේ ඔය කඩේ. මගේ ඩිස්කවුන්ට් එකක් දාලා දුන්නේ. ඈ? ගත්තට වැඩිය පාඩුවට දුන්නේ. හරි නෑ දැන්. නෑ අපි මේ බස් එකේ යන්න රවුම. ඒක ආතල් බං. ඒ අරගේ යමන රවුම. ඊයා. ඕකත් එන්නම අපි ගත්තේ ගුණදායි සෞඛ්‍ය මොනවද? උසස් අය මේ තව මොනවද තියෙන්නේ? ඒක හොඳයි. හොඳයි නේ? නයි මිරිස් එක. සුපිරි නේ. හොඳද බලන්න. වෙසක් හිස් ප්‍රමාණය ආ මිරිස් ජූස් එක හොඳයි. ඔව් ඔය ඉන්නේ මං බොන්නේ. අය අපිට සියමලා ජූස් එකකුත් දෙන්න. 50 දෙන්න. වයස් භේදයකින් තොරව ඉතා පහසු මිලට ඔබත් දැන්ම රස අලුත් අත්දැකීමක් සහ මේ සියමලා ජූස් එක එකත් හොඳයි. නෑ මිරිස් වොඩ්කා බිව්වා. ඈ? මේක සියඹලා ටොපි. සියමලා ටොපි වගේ නේ. අපගේ නැසුරල් නිෂ්පාදන මට දෙන්න බෑ. රුපියල් 50ක් දීපන්. දැන් 100ක් වියදම් කරා. ඊය බං 50ක් කියලා නෙවෙයි. මොකද මේක හරි නෑ. නයි මිරිස් එක හොඳයි. කොහොම හරි කොහොම හරි බීලා දැන්. කරිවිල ජූස් එක බොමු. කරිවිල ජූස් එක බොමු. කරිවිල ජූස් බොන්න පුළුවන්. ඒක නයි මිරිස් ජූස් සියඹලා ජූස් එක හොඳයිද? මේක නෑ ඒක බොන්න. සියඹලා ජූස් සියඹලා ජූස්. මේ සියඹලා ජූස්? ඔව්. ඇයි කරිවිල ජූස් එකක් දෙන්නේ? අලුත් අත්දැකීමක් සහ එහෙම රසයි නේද ඒක? හොඳයිද ඔරෙන්ජ් එක? ඒ මොකද්ද? මේ ඔරෙන්ජ් එකනේ. ඔරෙන්ජ් ජූස්ද? මේකට සල්ලි දුන්නා හොඳේ. ඔරෙන්ජ් ජූස් එක දෙන්න බං. හොඳයිද? ඒක හරි නෑ. කරිවිල ජූස් එකද? ඒ මොකද්ද? මොකෝ කේස් එක? කරිවිල ජූස් එක. රසයි. කරිවිල ජූස් එක. බොන්න බැරිද? කල්ලා හිටියද බං? බොන්න බැරිද? නෑ රසයි. අප්පිරියයි. අම්මෝ ඒක කරිවිල ජූස්. රසයි නෑ. වම්බටු ජූස් තියෙනවා. කරිවිල ජූස් එක. කොහොම සුපිරි? ඕක සුපිරි. සිරා කරිවිල ජූස් සත්‍ය කරිවිල. ඊට බලන්න. උඹලා මාක් එක නෑ නෑ. බීලා බලපන්. කොල්ල ඌ වගේ තමයි දීපන්කෝ ඌ කෑවා වගේ. අත්තෝ වලා. මට එපා. මේ ඇඟට මේ කරිවිල ජූස් බීලා බලන්න. මට නම් හොඳයි මට නම් හොඳයි. සුපිරි ඇත්තටම. ඇඟේ තියෙන සීනි බහින්න බීපන්. මොකෝ? ආ මේක බීලා බලන්න. මේක බීලා බලන්න. කරිවිල බීපන්. ඔව් කරිවිල එක. ඒ මොකද ඔරෙන්ජ් ජූස්ද? ඇඟට හොඳයි ලයිට් එක. ඒ අතන 150ක් ගත්තේ නෑ. කරිවිල මේක. උඹ 100ක් දුන්නා නේද? ඔව්. ඒකෙන් 50ක් ගත්තේ නැද්ද ඔය? 50ක් මං දන්නේ කොහොමද ඉතින් මම 100 මගෙන් 100 ඇදලා ගත්තා. අතන තව එකක් ගත්ත නේද? අර 50ක් තියෙනවා. අතන 50ක් ඉතුරු වුණා නේද? අත්දැකීමක් සහ අය අතන 50ක් ඉතුරු වුණා නේ? ඒක මේ නයිමිරිස් ජූස් එකක් දෙන්න. මොකක්ද දුන්නේ? ඔව් හරි හරි. ශශියගේ 150ක් තියෙනවා. අවුව නයි මිරිස් යන්නේ? ඔව් ඔව්. හරිම දිබයි නේද? එන්න අපගේ නැචරල් නිෂ්පාදනයන් හරි හරි. දුන්නා. දුන්නේ? ගුණදායි සෞඛ්‍ය. ඒක මාරු. මේ මොන නයි මිරිස් නේ? ඔව් නයිමිරිස්. අර චොක්ලට් එකක් ගන්න. ෆොටෝ ගහගන්න තව මොනේ. නයිමිරිස්. ඔය වීඩියෝ එකක් දැන්. ආතල් දෝක. නයිමිරිස්. මගේ හෙල්මට් එක කොහොමද? ඈ? ණයත් වෙලා එතන. සල්ලි දෙන්න. හරි හරි ඔක්කොම හරි. හැබැයි මාර බජට් මේ මනුස්සය දෙන ගානට. ඔව්. හරි නේද? ඒක නයි මිරිස් කියලා හිතන්නවත් බෑ නේ. නයිමිරිස්. මේක ෆ්ලේවර් එකක් තියෙන. අර සියඹල එකම සියඹල ටොප් ලෙවල් තියෙන. ආ එහෙම තමයි මේ බලපන්. නැත්තම් මේකේ වතුර කොහොමද සුදු පාට වෙන්නේ? ඒක තමයි කියන්නේ. කෙමිකල් වතුර දැම්ම කෙමිකල් කෙමිකල් අඩෝ මේ කෙමිකල්ද බොන්නේ? නැතුව ඉතින්. නැතුව ඕකේ මේ යකෝ සියඹල සියඹල පාට වෙන්න බෑ. මොනවද? කෙමිකල් බීපන්. ඉතින් කෙමිකල් දිහා බොනවා. කෙමිකල් බීපන්. බීපන් මැරියන්. ඒ මොනවයි? ක්‍රීම් සෝඩා. ක්‍රීම් සෝඩා නෙවෙයි බල්ලෝ. නයිමිරිස්. ඒ නයි මිරිස් රහක් එන්නේ නෑ. එයා උගුරට පොඩි සැර ගතියක් දැනෙනවද? සැර ගතියක් එනවා. නයි මිරිස්. බීපන් අපි බිව්වා. නයි මිරිස්. කප් එකක් අතන. නයි මිරිස්. නයි මිරිස්. කවුරු බොන්නේ නයි මිරිස්? දිනේෂ් නයි බොන බොන. එන මං බොනවා. එන මං බොනවා. කප් එක කොහෙන්ද එන්නේ? බියර් ජූස් එක බියර් ජූස් එක ෂොට් එක නැද්ද? ලව් ජූස් නැද්ද? ලව් ජූස්. ලව් ජූස් නැද්ද? ඒක පොඩ්ඩක් අර පැත්තට ලව් ජූස් නැද්ද? නෑ අර මේ තියෙනවා ලව් ජූස් කොහොමද? ලව් ජූස් කොහොමද? ලව් ජූස් කොහොමද? වෙන සල්ලි බඩ වෙල්ල. ඈ? නයි මිරිස් අපි ලව් ජූස් කොහොමද? යා. ඉස්සරහට යන්න, ඉදිරියට යන්න. ඒ මොනවද බං? මං අර පැත්ත අඩි අරන් එන්න. ආ චූටි කියලා කියන්නේ. මේ මම මේ පස්සෙන් එනවයිනේ. ගන්න කියලා කියන්නේ. මෙතන පුළුවන් මේ ටිකට පුළුවන් අරක පුළුවන්. මං එනම් මේකේ උඹ ලෝන් දෙන්න පුළුවන්. මං ඉන්නේ අතන බිමේ එකේ. ආ ඒකේ. මම මේකේ. දැන් ටෝච් අහපන්. ලොකුම කොලේ උඩ තියෙන. ලොකුම කොලේ උඩ තියෙන. සුවර් ඒකද නැත්තම් කොලේද? ඒක තමයි ඒක තමයි. ඔයාලට බැස්සොත් යන්න බැරි. අන්න. මැදද තියෙන්නේ? අර තියෙන අන්න. මට උඩු අතනද තියෙන්නේ? ඔව්. කියන්නේ ඉතින් බං නෑ කේස් එක නෑ. ඈ? මට හිතෙන්නේ ගැඹුරට. මේ ගැඹුරුද? මේ කෝට්ටක් තිය තියෙනවා. ඈ? හරිම ඉතින් ඔක්කොම තෙමෙනවා ඈ. මේ මේ අවුලක් නෑ මට කිර මාරු කරගන්න. සම්පත් සම්පත් නෙළුම් කොලේ අදිමු මෙහෙත් මේ සම්පත් සම්පත් ඔය ඔය බෝතලේ වැටෙන්නේ නෑ නේ. සම්පත් නෑ නෑ මේ අහපන් තව කෝට් එකේ මේ පැත්තට තල්ලු කරමු. ඔව්. ඒ මචං තව කෝට්ටක් ගනින්. ඒ මේ ළඟත් ගැඹුරද? තව කෝට්ටක්. තව කෝට්ටක්. ඔය ළඟ ගන්න දෙනවා. ආ එතෙන්ට බහැපන් එතෙන්ට බහැපන්. ඔව් අල්ලගන්න. හරි ආ. හරි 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 මාව අල්ලගන්න. මං කියන්නේ ඕක තව එහාට යයි කියලා. නෑ නෑ. ඔව් තව ඇන්ගල් එක පොල් තියාවොත් එහෙම හෙට දන්සලක් දෙන්න නෙළුම් කොළ. ආ ආ තව පොඩ්ඩක් අරන් පන්. ටෝච් එක පොඩ්ඩක් අල්ලන්න. මේ ඇන්ගල් ඔහොම තල්ලු කරොත් මං කියන්නේ හරියට වෙයි කියලා. එමිහිට ගනි. කලබල වෙන්න එපා. කලබල වෙන්න ගන්න දෙන්න. ඔව්. ලක්මාලි ඉස්සෙල්ලා අනිත් කොළ දෙක අයින් කරගත්තොත් මොකද? නෙළුම් කොළේ එතන තියෙනවා. නෑ. එතන ඒ නෙළුම් කොළේ ඔච්චර මෙහෙට ගන්න දිග නෑ. දිග නෑ නේ. එන්න නෑ. නෙළුම් කොළේ ගෙන හරි එතන නවතින්න. ඔය එතන බං. ඒ මේ තව පොඩි කෝට්ටක් දෙනකො මට කොහොමද? ඔය ෂුවර් ඒකද? ෂුවර් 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 ඒක තමයි. ඒ දැන් කොහොමදක් දෙන්න? ඒ සැසියා. මොකද ලී කැල්ලක. ඒ මාළු ඉන්නවද දන්නේ මේ කන මගේ කකුල. මාළු ඉන්න මාළු ඉන්න. දැන් ආවොත් නම් අර ජාවක බර වැඩි බං. මොකද්ද කරන්න ඕන අයියේ? ලක්මාල් කොලේ කැඩෙයි හොඳේ. ඒ කොලේ කැඩුනොත් අයියේ ගිරාවට ඇදලා ගන්න පුළුවන්. ඇතුළට යන්න ඕනේ. ඒ යටින් කොලේ දාලා අදින්නද කැඩෙන්නේ? අදිනවනේ. එපා එපා. එතකොට කොලේ නැවෙනව එතකොට. ඔව් ඔව් ඔව්. කලබල වෙන්න එපා කොල්ලෝ. ලක්මාල් ලක්මාල් දෙයියෝ. ඔව් ඔව් ඔව්. අනේ අනේ. හරි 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 වැඩි උස්සන්න බෑ මුළු වැඩි ආයි මං. ඔහොම ගන්න ඔහොම ගන්න ඔහොම ගන්න ඔහොම ගන්න. මාව ගනින්න. මහා මේ වරේ. අනේ මං අරගෙන ඔය ඉඳන් බැහැලා තියෙන කකුල ටික. යාළුවෝ කන්න තියන්න හදලා තියෙන්නේ. කවදාවත් අපිට යන්න බෑ නේ. ඔය එක්කෙනෙක් ලැබීම තියෙන උඩ වෙනවනේ. ලැබීම තියෙනවා. උඩ වෙනවනේ ලැබීම තියෙන්නේ. දිග ලී කැලි දින පිටයි ගිච්ච. නෑ මට බලන්න හැබැයි ඇති තමයි. ආ මේ ගහලා තියෙන ගහපු මතක දවස්වල තෙමු එකෙන් තමයි කට්ටිය. ඉවරයි.